අයිබෝවන් මගේ නම සත්ල රෙහාන් පෙරේරා මම ඉගෙනුම ලබන්නේ 9 විෂයනේ මේ තියෙන්නේ මම නිර්මාණය කරපු ඩිජිටල් අන්වීක්ෂය මේකේ රිෆ්ලෙක්ෂන් මූඩ් එක සහ ට්‍රාන්ස්මිෂන් මූඩ් කියලා දෙකක් තියෙනවා අපිට මේකෙන් සුද්ධ ජීවීන් බලා ගැනීමේ හැකියාවකුත් තියෙනවා ඒ වගේම අපිට ඔබ්ජෙක්ට් වල සියුම් කොටස් නිරීක්ෂණය කිරීමේ හැකියාවකුත් තියෙනවා ඒ වගේම නෝමල් සංයුක්ත අන්වීක්ෂක ගත්තාම තියෙන්නේ එක මූඩ් එකක් විතරයි. මේකේ රිෆ්ලෙක්ෂන් මූඩ් එක සහ ට්‍රාන්ස්මිෂන් මූඩ් කියලා දෙකක් තියෙනවා. ට්‍රාන්ස්මිෂන් මූඩ් එක කියන්නේ ආලෝකයේ ඔබ්ජෙක්ට් එක හරහා ගිහිල්ලා පේන එකට. ඒ වගේම රිෆ්ලෙක්ෂන් මූඩ් එක කියන්නේ ආලෝකයේ ඔබ්ජෙක්ට් එකේ වැදිලා පරාවර්තනය වෙලා පේන එකට. ඉතින් මේකේ ඒ මූඩ් එකම අපිට එකවර බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ තමයි මගේ ඩිජිටල් අන්වීක්ෂය. මේක අපිට සාම්පල් එක කියලා අපිට අවශ්‍ය ගානට එඩිට් කිරීමේ හැකියාවක් තියෙනවා. අපිට කනකම ඔබ්ජෙක්ට් එකක් කියලා ඒකත් අපිට එඩිට් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මම මේකේ රිෆ්ලෙක්ෂන් මූඩ් එකට උඩින් ටයිට් එකක් දාලා තියෙනවා. ඊළඟට ට්‍රාන්ස්මිෂන් මූඩ් එකට පල්ලෙහාන් ලයිට් එකක් දාලා තියෙනවා. මේ ලයිට් එක අපිට ඉඩස් කරගන්න පුළුවන් සාම්පල් එකේ විදිහට. ඒ වගේම මේකේ චෝටි ස්ක්‍රීන් එකක් අපිට මේක ලොකු ස්ක්‍රීන් එකකට ගහලා එකවර විශාල පිළිසකට බලා ගැනීමේ හැකියාව ලබා දෙන්න පුළුවන්. අපි දැන් නිරීක්ෂණය කරමු මේකට සාම්පල් ටිකක් දාලා මේකෙන් පේන විදිහ. අපි මුලින්ම බයොලොජිකල් මැටර් එක අරගෙන මේ අන්වීක්ෂය ට්‍රේස් කරන්න බලමු. මේකේ අන්වීක්ෂය ස්ටේජ් එක කියලා අපි මෙතනින් ගානට දාන්න. ඔන්න මේක අපිට තියෙනවා. මේ විදිහට බයොලොජිකල් මැටර් එකේ අපිට බලා ගන්න පුළුවන් මේ මෙතන ඉන්නේ කුඩා සුද්ධ ජීවී කණු ආකාරයෙන් තමයි අපිට පේන්නේ මේ යන්නේ කුඩා සුද්ධ ජීවී අපි ඊළඟට මේ කැබැල්ල ට්‍රේස් කරලා බලමු පේන විදිය. මුලින්ම මේ කැබැල්ල ස්ටේජ් එකේ මේ විදිහට තියෙනවා. ඊට අපි මෙතන ගාන දෙන්න කරලා අපිට මෙතන පේන කැබැල්ල උඩ සිදුරු මේ වගේ එකකට තමයි අපි රිෆ්ලෙක්ෂන් මූඩ් එක භාවිත කරන්නේ. ඊළඟට අපි හෙඩි කැලලක් තමයි නිරීක්ෂණය කරන්නේ. මේ විදිහට මේකත් අන්වීක්ෂයේ ස්ටේජ් එකකින් ප්ලේස් කරගෙන අපි ග්‍රාන්ට් එක සෙට් කරගන්නවා. අපිට දැන් නිරීක්ෂණය කරන්න පුළුවන් හෙඩි කැලේ කුඩා සිදුරු ඒ සිදුරු සහ ඒ සිදුරු තුළ තිබෙන කුඩා කෙඳි අපිට නිරීක්ෂණය කරන්න පුළුවන්. ඊළඟට අපි පතර කැබැල්ලක් ගන්න නිරීක්ෂණය කරන්න තමයි හිතන්නේ. මේ විදිහට මේක අන්වීක්ෂයේ ප්ලේස් කරගෙන අපි නිරීක්ෂණය කරනවා. මේ විදිහට තමයි අන්වීක්ෂයේ පතරක හැබැයි පේන්නේ.
හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එකේ සංසිද්ධියක් ලැබෙන්නේ නැති කියලා. අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. මම මේකේ ඉස්සත් වීඩියෝස් සහ ෆොටෝ ටිකක් ඔයගලන්ට දාන්නම්. මම මේක තව ඩෙවලොප් කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අදට මම කිහිල්ල ඉන්න ඔයගලන්ට සුබ දවසක්.